ඔයාට දවසක මාව එපා වුණොත් මාව රවට්ටන්න එපා. මං ඉද්දි වෙන අය එක්ක යාළු වෙන්න යන්නත් එපා. හැම දේම මට කෙලින් කියලා මගෙන් අයින් වෙන්න. මොකද මට ඒ දේවල් දරා ගන්න අමාරුයි. මේ සමාජයේ හැම කොල්ලෙක්ගෙන්ම කෙල්ලෙක්ගෙන්ම ඇහුවොත් ඔයා වැඩිපුරම ආදරේදි බයම දේ මොකද්ද කියලා එයාලා කියන්නේ රැවටෙන්න බය එක කියලා. ඇත්ත. මේ සමාජේ 99ක් රැවටිලා ඉන්නේ. මේ සමාජේ 99ක් වංචනික විදිහට පාවිච්චි වෙලා ඉන්නේ. මට ඔයාට කියන්න තියෙන්නේ දවසක ඔයාට ඔයාගේ ආදරය කරන කෙනා එපා වුණොත්, වෙන කෙනෙක්ට හිත ගියොත් හරි මොනම හේතුවක් නිසා ඔයාට වෙන් වෙන්න ඕනේ වුණොත් ඒ මනුස්සයව රවට්ටන්න එපා. ඒ මනුස්සයව විනාශ කරන්න එපා. ඒ මනුස්සයව පාවිච්චි කරන්න එපා. ඒ මනුස්සයම ඔයාව අතෑරලා දාලා යනකම් ඒ මනුස්සයව මරව මරව, ඒ මනුස්සයව පාවිච්චි කරව කරව, ඒ මනුස්සයාට දෙන්න පුළුවන් අපිරිමිත වේදනාවන් දිදී ඒ මනුස්සයව විනාශ කරලා දාන්න එපා. ඔයාට කෙනෙක්ගෙන් අයින් වෙන්න ඕනි නම් කෙලින් කියන්න, අයින් වෙලා යන්න. ඒක ඔයාට පවකුත් නෙවෙයි, එයාට වේදනාවකුත් නෙවෙයි. ඔයාට good luck.